අද ඔයා ඉන්න තැන ගැන දුක් වෙන්න එපා. ලොකු දේවල් එක රැයකින් හැදෙන්නේ නැහැ. අද ඔයා මහන්සි වෙනවා. කවුරුත් බලන්නේ නැති වෙලාවක. අද ඔයා අසාර්ථක වෙනවා. කවුරුත් තේරුම් ගන්නේ නැති වෙලාවක. ඒත් මතක තියාගන්න, ගහක් වුණත් මුලින්ම වර්ධනය වෙන්නේ පහළට. මුල ශක්තිමත් වුණාම තමයි ඉහළට නැගෙන්නේ. ඒ වගේම ඔයාගේ අරගලය ඔයාගේ ශක්තිය හදනවා. අද කෙනෙක් ඔයාව විශ්වාස නොකළත් ප්‍රශ්නයක් නැහැ. ඔයා ඔයාව විශ්වාස කරන්න. දවසක් එනවා අද ඔයාව අඩු කරපු අයම කොහොමද මෙච්චර දුර ආවේ කියලා අහන දවසක්. ඒ නිසා නවතින්න එපා. මහන්සි වෙන්න. නිහඬව දියුණු වෙන්න. සාර්ථකත්වය කතා කරන්න ඉඩ දෙන්න.